අයිබෝන් ඔයා මේක තුළ ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝක් එක්ක. මගේ අතේ මේ තියෙන්නේ Vivo Y30 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් Vivo Y30 කියන ස්මාර්ට්ෆෝන් එක Vivo ආයතන සකස් කරන්නේ බජට් ස්මාර්ට්ෆෝන් එකක් විදියට. ඒ කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධාන මොඩල්ස් දෙකකින් එනවා. එකක් RAM එක 4GB සහ 128GB එන මං ගාව අද අතේ තියෙන මොඩල් එක. ඊට අමතරව තවදුරටත් 64GB එන version එකක් තියෙනවා. ඉතින් මේ දෙකම ආසන්න වශයෙන් රුපියල් 35000 40000 කියන රේන්ජ් එකේ මිලදී ගන්න පුළුවන්. හරියටම prices වගේම මේක ගන්න පුළුවන් තැන් details ඔක්කොම පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් මේක මතක තියාගෙන අපි මේ ස්මාර්ට්ෆෝන් එක ගැන අද අපි කතා කරනවා. මේ වීඩියෝ අලුත් කරගන්න මතක ෂෙයා කරලා පල්ලා ඇතේ රතුපට subscribe button එක press කරන්න. ඒතර ඉස්සරහට මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් Vivo Y series එකේ කීපයක් devices release කරා. ඉතින් මෙතන එක ස්මාර්ට්ෆෝන් එක ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ කතා කරන මේ mid range එකේ එහෙම නැත්නම් budget range එකට ස්මාර්ට්ෆෝන් එකක් කතා කරන්නේ ස්මාර්ට්ෆෝන් එකක් ගැන review කරන්න කියලා. ඉතින් මේ තියෙන මේ වගේ ෆෝන් එකක්. ඉතින් ඒක නිසා තමයි අද මම මේ වීඩියෝ Y30 ගැන කතා කරන්නේ. වීඩියෝ වඩන කිරිතරනේ අනුල දෙරගෙන share කරලා පල්ලා ඇතට ඔබට subscribe button එක press කරන්න. ඒතර ඉස්සරහට මේ වගේ reviews ආ ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවදුරටත් කතා කරන්න ඕනේ නැහැ. මේ විදිහට මම මේක unbox කරලා දින්නේ. ඉතින් අපි බලමු ඇත්තටම කොහොමද මේ ෆෝන් එක මගේ අතට ලැබුණේ. මුලින්ම අපි යමු මේකේ unboxing එකට. box එකේ මේ විදිහට අපිට Vivo Y30 කියලා සඳහන් වෙනවා. ඒත් එක 4GB 128GB කියලා සඳහන් වෙනවා. මම කලින් කිව්ව විදිහට 64GB variant එකකුත් තියෙනවා. ඉතින් අපි back side එක දිහා බැලුවොත් ඔයාලට ප්‍රධාන විදිහට පේනවා ඇති. මෙතන specifications සඳහන් කරලා තියෙනවා. තවදුරටත් කතා කරන්න ඕනේ මම මේ box එක unbox කරගන්න මේ විදිහට පොලිතින් cover එක ඉවත් කරගෙන මේ විදිහට මට පුළුවන් මේ box එක ඉවත් කරගන්න. මුලින්ම අපිට back cover එක paper sim removal tool එක වගේ දේවල් බලා ගන්න හැමදාම මේක මම එළියෙන් තිබ්බට පස්සේ අපිට ඊළඟට බලා ගන්න හැමදාම device එක. අපිට මේ විදිහට වටේ polythene cover එකකින් ආවරණය කරලා තියෙන මේක මම පොඩ්ඩක් side එකකින් තියන්න. තවදුරටත් box එක ඇතුලේ charge එක සහ USB type C charging cable එක බලා ගන්න හම්බෙනවා. ඉතින් headset එකක් මම හිතන්නේ ලැබෙන්නේ නැහැ. මගේ device එක ඇතුලේ headset එකක් තිබුණේ නැහැ. කොහොමද මේ හරනම අනිත් අවශ්‍ය කරන හැම දෙයක්ම අපේ phone එක පවයි screen protect එකක් එක්ක එන්නේ back cover එකක් එක්ක එන්නේ. අපි phone එක අතර ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බෙනවා Vivo Y30 කියන ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් එක අතර ගත්තක මුලින්ම ෆීල් වෙන දේ තමයි මේක තියෙන මේ gradient color එක. ඉතින් පසුපස දිහා බැලුවොත් අපිට බලා ගන්න බෑ ගොඩම glossy back එකක් අපිට මේ ෆෝන් එකේ. ඉතින් මේක බැලුමට ප්ලාස්ටික්. හැබැයි මේකේ ගොඩක් ලස්සන gradient එකක්. හරියට කළු සහ තද කොළ පාටක් වගේ mix වෙලා තියෙන්නේ. ආලෝකයත් එක්ක කොළ පාටකට තමයි අපිට මේ gradient color එක බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ camera setup එක මම මේ මෑතකදී review කරපු Vivo V19 එකට ගොඩක් දුරට සමානයි. ඉතින් මෙතන අපිට ප්‍රධාන cameras හතරක් බලා ගන්න හම්බෙනවා. මේ වගේ නම් තව චුට්ටකින් කතා කරනවා. ෆෝන් එකේ display ගැන කතා කරා. ෆෝන් එකේ එන්නේ punch hole display එකක්. ඉතින් අපි punch hole එක ඇතුලේ තමයි අපිට selfie camera එක බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්කම display එක ගැන කියන්න ඕනේ අනිවාර්යයෙන්ම display එකේ අඟල් 6.47ක විතර display එකක්. ටිකක් ලොකු display එකක් හම්බෙන්නේ. විශේෂයෙන් මේක Vivo වල හඳුන්වන eye protection screen එකක් කියලා. හැට ගොඩක්ම ආරක්ෂා වෙන විදිහට සකස් කරලා තියෙනවා කියලා. ඒත් එක්කම screen to body ratio එක 90 තික්ම වල තියෙන 96.7ක් විතර. ෆෝන් එක අපි ඉහළම දිහා බැලුවොත් අපිට ගොඩක්ම අඩු බෙසුරු ප්‍රමාණයක් බලා ගන්න හම්බෙන්නේ. earpiece එක අපිට බලා ගන්න හම්බෙනවා. selfie camera එක පොඩි punch hole එකක් විතර අපිට බලා ගන්න හම්බෙනවා. ෆෝන් එකේ notch එකක් මුකුත් නැහැ. කෙලින්ම අපිට මේ price point එකෙන් full view display එකක් experience කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ පහළ පුංචි chin එකක් තියෙනවා. හැබැයි කොහොම වුණත් ඒ chin එකට විතරයි පොඩි හිට හරි bezel එකක් තියෙන්නේ. මේ හරනම 90.7 විතර screen to body ratio එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් aspect ratio එක වෙන්නේ 19.5/9 කියන aspect ratio එක. ඉතින් ඒ වගේම මේ display එකේ resolution එක HD+ කියන resolution එකෙන් තියෙනවා. ඉතින් ඔයාලට පේන දේ display එකේ quality එක මම ගොඩක් මේක outdoor වල use කරා. ගොඩක් දුරට brightness range එක ගැන සෑහීමකටපත් වෙන්න පුළුවන්. විශේෂයෙන් phone එකේ අපිට බලා ගන්න හම්බ වෙන eye protection mode එක. මේකත් එක්ක blue light එක scan කරලා රාත්‍රී කාලයකදී වෙන්න පුළුවන් අපිට නිදාගනිද්දී මේ වගේ වෙලාවට අපේට ඇහැට ගොඩක් සෞම්‍ය ආලෝකයක් එහෙම නැත්නම් අපිට ගොඩක් ඇහැට හිතකර ආලෝකයක් ලබා දෙන්න මේ ෆෝන් එකට හැකියාව තියෙනවා. විශේෂයෙන් මේ ගැන මම වෙන වීඩියෝක් සකස් කරලා තියෙනවා. ඉතින් ඒකත් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. අපි දැන් කතා කරමු කැමරාස් ගැන. ඉතින් ප්‍රධාන කැමරාස් හතරක් තියෙනවා. මෙතන තියෙන මේන්ම කැමරා එක තමයි මෙගාපික්සල් 13ක සෙන්සර් එකක්. ඒත් එක මෙගාපික්සල් 8ක වයිඩ් කැමරා එකක්. ඒත් එක මෙගාපික්සල් 2ක සුපර් මැක්‍රෝ කැමරා එකක් එක්ක තවත් මෙගාපික්සල් 2ක බොකේ කැමරා එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ කැමරා සෙටප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒවි සමහරක් වඳුර ගන්න පුළුවන් ඒවි. ඉතින් මේ විදිහට තමයි අපිට quad කැමරා සෙටප් එකක් විදිහට ඇත්තට මේ හතරම ලැබෙන්නේ. ඉතින් price point එකත් එක කැමරා හතරක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවද ස්මාර්ට්ෆෝන් වල කැමරාව කියන්නේ කොච්චර competitive වෙලා තියෙනවද කියලා. ඉතින් රුපියල් 35000 40000 විතර තියෙන budget ස්මාර්ට්ෆෝන් එකකට Vivo ආයතනය මේ වෙද්දි කැමරා හතරක් එකතු කරනවා. ඉතින් අපි දන්න විශේෂයෙන් Vivo කියන brand එක ගොඩක් කැමරා වලට ප්‍රසිද්ධයි කියලා. ඉතින් අනිවාර්යයෙන්ම අපිට ගොඩක් හොඳ pictures photos capture කරන කෙනෙක්ට මේ price range එකත් එක්ක යන පුළුවන් හොඳම ෆෝන් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම මේ review එකේදී මම කැමරාව target කරනවා. ඉතින් ප්‍රධාන විදිහට අපි කැමරා එකට ගියාට පස්සේ මෙතන අපිට බලා ගන්න හම්බෙන modes රාශියක්. ඊට කලින් කියනවානේ සාමාන්‍ය normal photo mode එකට ගියාට පස්සේ අපිට ගොඩක් පස්සේ wide mode එකට ඒ වගේ bokeh mode එකට වගේ macro mode එකට switch වෙන්න පුළුවන්.
වයිට් එකේදී ඔයගොල්ලෝ මේ දන්න අපිට වයිට් ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. බොකේ එකේ යටතේ අපිට බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. මොකද මෙතන කැමරා 4ක් තියෙනවා. ඉතින් අපිට බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක දුර අඳුර ගන්න පුළුවන්. මේකේ තියෙන ඩෙප්ත් සෙන්සර් එක පාවිච්චි කරලා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ලස්සන ෂොට් එකක් කරගන්න පුළුවන්. ඒත් එක මැක්‍රෝ මෝඩ් එකකින් ගොඩක්ම ක්ලෝස් අප් ෂොට්ස් කැප්චර් කරන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි හිතන්න අපිට ඇහැටවත් පේන්න තරම් ගොඩක්ම සියුම් දෙයක් ගාවට කැමරා එක ගෙනහිලා. සාමාන්‍යයෙන් අපිට කැමරා එක මෙහෙම ගොඩක් ළඟට ගෙනිච්චට පස්සේ ඔයා දන්නවා කැමරාවෙන් පේන ප්‍රිව්යු එක බ්ලර් වෙලා පේන්නේ කියලා. හැබැයි මැක්‍රෝ කැමරා එකක් තියෙද්දි සෙන්ටිමීටර් 2ක් විතර යනකම් විතර මේ විදිහට අපිට ලං කරන්න පුළුවන්. මේ විදිහට ලං කරාට පස්සේ මාර්ම ෆෝකස් විදිහට ඒ තියෙන දේක ඩීටේල් අපිට පෙන්නනවා. ඉතින් මේකේ තමයි මැක්‍රෝ මෝඩ් එකේදී වෙන්නේ. ඔයාලට මේ පේන සාම්පල්ස් වලින්ම පේනවා ඇති මේකේ මැක්‍රෝ මෝඩ් එක කොයිතරම් හොඳට perform කරනවද කියලා. ඉතින් මීට අමතරව අපිට පැනරොමික් මෝඩ් එකක්, පෝර්ට්‍රේට් මෝඩ් එකක් ලැබෙනවා. පෝර්ට්‍රේට් මෝඩ් එකේ බියුටි මෝඩ් එකක් අපිට බලා ගන්න හම්බෙනවා. බියුටි කස්ටමයිස් කරන්න පුළුවන්. මෙතනත් අපිට බොකේ මෝඩ් එකට නැත්නම් අපිට වයිට් මෝඩ් එකට ස්විච් වෙන්න පුළුවන්. ඉතින් මීට අමතරව තවදුරටත් අපිට ලයිව් ෆොටෝ මෝඩ් එකක්, ටයිම් ලැප්ස් මෝඩ් එකක් වගේම ඩොක් කියලා මෝඩ් එකක් ලැබෙනවා. ෆෝනේ සෙල්ෆි කැමරා එක ගැන කතා කරද්දී මෙතන මෙගාපික්සල් 8ක සෙල්ෆි කැමරා එකක් ලැබෙනවා. මේ සෙල්ෆි කැමරා එකත් එක්ක ගොඩක් ඩීසන්ට් ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන්. මෙතනත් අපිට බොකේ ඉෆෙක්ට් එක අරගන්න හැකියාව දෙන සොෆ්ට්වෙයාර් විදිහට මෙතන ඇත්තටම. නමුත් ෆෝනේ ප්‍රයිස් එකත් එක්ක ගොඩක් ඇවරේජ් සෙල්ෆි කැමරා එකක් ලැබෙන්නේ. ඉතින් කොහොමවත් මෙතන මම රියර් කැමරා එකට තමයි ගොඩක්ම ආස. මේගොල්ලෝ ගොඩක්ම ටාගට් කරලා තියෙන රියර් කැමරා එකට තමයි. ඉතින් මම කලින් කිව්ව විදිහට Vivo ගොඩක්ම ටාගට් කරලා තියෙන කැමරා එක ස්මාර්ට්ෆෝන් එක කොයි වගේ දෙන්න ඕන විශේෂයෙන් ෆොටෝස් වලට. ඒ වගේ මේ ස්මාර්ට්ෆෝන් එක වීඩියෝ ෂූට් කරනවාට හැකියාව තියෙනවා 1080p දක්වා වීඩියෝස් රෙකෝඩ් කරන්න. ඉතින් මම කලින් කිව්ව විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධාන versions දෙකකින් එන එකක් 64GB අනිත් එක 128GB internal storage එක. ඉතින් 35990ත් අනිත් එක 42990ක් වගේ වෙන්නේ. ඉතින් රුපියල් 7000ක වගේ වෙනසක් තියෙනවා. ඉතින් ඔයාලට තීරණය කරන්න පුළුවන් ඔයාලට GB 64ක් ඕනේද තව රුපියල් 7000කට. මං ගන්නවා නම් මගේ උත්තරේ ඔව්. ඉතින් මගේ ස්ටෝරේජ් මං ගොඩක් යූස් කරනවා. ඉතින් විශේෂයෙන් මේ වගේ ෆෝන් එකක් අරගත්තාම ෆොටෝස් වීඩියෝස් ගොඩක් කැප්චර් කරන්න හිතන හින්දා අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් 64GB නෙමෙයි 128GB version එකට යන්න. ඉතින් ඒක වගේ personally ඔයාලා යූස් කරන විදිහ අනුව සහ ඔයාලට තියෙන බජට් එක අනුව. ඉතින් මේ විදිහට කොයි ඔප්ෂන් එකට ගියත් ඔයාලට හම්බ වෙනවා 4GB RAM එකක්. මේ 4GB RAM එක යටතේ Play Store එකේ තියෙන ගොඩක් ඔක්කොම වගේ ගේම්ස් සෙල්ලම් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මමත් සෙල්ලම් කරා. ඉතින් lag වෙන ස්ටක් වෙන ගතිය ගොඩක්ම අඩුයි. සාමාන්‍ය මල්ටිප්ලේයර් ගේම්ස් වගේ ගොඩක් දේවල් මම සෙල්ලම් කරා. ඉතින් කිසිම ඉෂුව එකක් මට කියන්න ඇත්තරම නැහැ. ඉතින් ඒත් එක්කම ඇප්ලිකේෂන්ස් ගොඩක් මම මේක ඉන්ස්ටෝල් කරගෙන යූස් කරලා බලුවා. ඒත් කිසිම ප්‍රශ්නයක් මට බලා ගන්න හම්බුන්නේ නැහැ. විශේෂයෙන් මේකේ රන් වෙන්නේ Android 10, Android Q. ඒත් එක්කම Vivo Funtouch OS එක මේක උඩින් රන් වෙනවා කියලා මේ වෙද්දි දන්නවා ඇති. Funtouch OS එක කියන්නේ Android customize කරලා හදපු version එකක්. ඉතින් මේක Androidම තමයි. හැබැයි මේකේ තවත් එක features Vivo වල ඒගොල්ලන්ට මනන්නේ විච් features ප්‍රමාණය මේකට ඇතුල් කරලා තියෙනවා. ගොඩ දෙනෙක් මට කියලා දුන්න Funtouch OS කියන වීඩියෝ එකක් හදන්න මොනවද අලුත් වෙලා තියෙන්නේ කියලා වෙනම වීඩියෝ එකක් හදන්න කියලා. අනිවාර්යයෙන් මේ වීඩියෝ අවශ්‍ය නම් මතකද පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඉස්සරහට අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉතාමත් ඉක්මනින්ම ගේන්නම්. අවසාන සහ වැදගත්ම පාර්ට් එකක් තමයි ෆෝන් එක තියෙන බැටරි එක. මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක, ඒ කියන්නේ බැටරි කැපැසිටි එක 5000 mAh. එහෙම නැත්නම් mAh 5000ක ලොකු බැටරියක් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එකේ එනවා. ඉතින් මේක තමයි මේ ෆෝන් එකේ මම දැකපු හොඳම දේ. මොකද මේ ස්මාර්ට්ෆෝන් එකේ ආසනශ ගේම් විතරක් සෙල්ලම් කරත් ඔයාලට පැය 9ක් එක දිගට ගේම් සෙල්ලම් කරන්න පුළුවන් කියලා තමයි Vivo Y30 සඳහන් කරන්නේ. ඒත් එක්කම ඔයා සින්දු අහනවා නම් ඔයාලට පැය 137ක්, ඒ කියන්නේ ආසන්න වශයෙන් දවස් 6ක් විතර ඔයාලට එක දිගට සින්දු අහන්න පුළුවන් මේ බැටරි එකෙන්. ඉතින් මේ කියන්නේ වෙන වැඩ කරලා නෙමෙයි, සාමාන්‍ය සින්දු අහන්න විතරක් යූස් කරලා ෆෝන් එක ස්ටෑන්ඩ් බයි තිබිලා සින්දු අහන්න වගේ ඔයාලට ඒ වගේ කාලයක් තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා පැහැදිලිවම දවස් දෙකක් වම් වශයෙන් හાર્ඩ් යූස් කරලා මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට සාමාන්‍ය 35000 40000 වගේ රේන්ජ් එකේ ස්මාර්ට්ෆෝන් එකක් හොයන කෙනෙක්ට ගොඩක්ම බැටරි කියන එක වැදගත්. අවසාන වශයෙන් කියන්න ඕනේ මේ ස්මාර්ට්ෆෝන් එකේ මල්ටි ටර්බෝ 3.0 එනවා. මේකත් එක්ක ඔයාගේ ෆෝන් එකේ තියෙන වැදගත් ටාස්ක් වලට වැඩි වෙලාවක් වැඩි ඉඩ ප්‍රමාණයක් ලබා දෙනවා, වැඩි රිසෝසස් ප්‍රමාණයක් ලබා දෙනවා අනිත් ඒවාට සාපේක්ෂව. ඒත් එක්ක තමයි අපි අල්ට්‍රා ගේමින් මෝඩ් එක ගැන කතා කරන්න ඕනේ. මේක ගැන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් මම කලින් කර මල්ටි ටර්බෝ 3.0 සහ අල්ට්‍රා ගේමින් මෝඩ් කියන දෙකම ගේම්ස් වලට සෑහෙන වැදගත් වෙනවා. මේකෙන් ෆෝන් එකේ ගේම්ස් සෙල්ලම් කරලා දින්න පුළුවන් ප්‍රශ්න වගේ දේවල් අවම කරන උදාහරණයක් විදිහට කෝල්ස් මෙසේජස් එන්න ඕන විදිහ අපිට සෙටින්ග්ස් වලින් හදන්න පුළුවන්. ඒත් එක්කම ගේම්ස් වලට උපරිම පර්ෆෝමන්ස් අරන් දෙනවා. ඒක නිසා ගේම්ස් සෙල්ලම් කරන කෙනෙකුට ගොඩක්ම හොඳ choice එකක් වෙනවා. ඉතින් auto brightness අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ ambient light sensor එකක් තියෙනවා. ඊට අමතරව ෆෝන් එකේ අවශ්‍ය sensors හැම එකක්ම වගේ ලැබිලා තියෙනවා. ෆෝන් එකේ හොඳම දේ USB type C port එකක් එන්නේ. ඒ වගේම 3.5 hands free port එකත් Vivo Y30 හරලා නැහැ. තාමත් ඒකත් එනවා. ඒත් එක්කම speaker grills අපිට බලා ගන්න හම්බ වෙනවා පසුපස. ඊට අමතරව biometrics විදිහට අපිට fingerprint sensor එක, ඒ වගේම face recognition ලැබෙනවා. fingerprint sensor එක සෑහෙන වේගවත්. ඉතින් මේ වගේ දේවල්, මේ වගේ features හැම දෙයක්ම මේ වගේ ෆෝන් එකක් ඇතුළේ pack කරන්න Vivo Y30 හැකි වෙලා තියෙනවා.
ඉතින් ෆෝන් එකේ රිවිව් එකේ මට කතා කරන්න තියෙන මෙන්න මේ දේවල් ටික. මම හිතනවා මේ විදිහට හොඳ අයිඩියාවක් එන්න නැති කියලා Vivo Y30 ගැන. ඔයා මොකද හිතන්නේ? මේවෙන් ඔයා කැමතිම ෆීචර් එක මොනවාද? අනිවාර්යයෙන් අපි කතා කරා පල්ලෙ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. මේ වීඩියෝ ෂෙයා කරනකොට දෙන්නට දැනගන්න. මේ වගේ පල්ලෙ තියෙන ඔබට සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරත් ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. අපි ආයතන තීරිය හැම වෙනක ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.